Hi guys. අද අපි කතා කරන්න යන්නේ Bluetooth obstacle avoiding robot කෙනෙක් හදාගන්න කොහොමද කියන එක ගැන. මේ robot අවශ්‍ය කරන components ටික මම මේ වීඩියෝ එකේ දානවා. අපි මේ ටික සම්බන්ධ කරගන්න විදිය ගැන බලමු. මුලින්ම අපි අපේ motor controller module එකට අපේ motors දෙක සම්බන්ධ කරගන්න ඕන. ඔයාලට motors දෙක car kit එකත් එක්ක හම්බ වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් motor controller module එකට අපේ 18i650 බැටරි දෙක සම්බන්ධ කරගන්න. මම මේ වීඩියෝ එකට කලින් සම්බන්ධ කරගෙන තියාගත්තා. එතකොටම මම මේකට ස්විච් එකකුත් දාලම තමයි සම්බන්ධ කරගත්තේ. ඊට පස්සේ මම මගේ Arduino board එකට motor controller module එක connect කරගන්නවා. මේකෙදි මම මගේ 13 සහ 12 කියන pin දෙක මගේ motor 1 කියන side එකට අදාළ pin 1 සහ pin 2 කියන දෙකට connect කරගන්නවා. ඊට පස්සේ මම ඒකෙම ENA pin එක 11 වෙනි PWM pin එකට connect කරගන්නවා. ඊට පස්සේ මම මගේ motor 2 කියන side එකේ pin 3 සහ 4 කියන pin දෙකට 7 වෙනි pin එක සහ 6 වෙනි pin එක connect කරගන්නවා. ඒකේ ENA pin එක 5 වෙනි PWM pin එකත් එක්ක connect කරගන්නවා. හරි. ඊට පස්සේ අපිට පුළුවන් motor controller module එකේ තියෙන 5 volt output pin එකෙන් අපේ breadboard එකට power එක out කරගන්න. ඒත් එක්කම අපි ground pin එකත් සම්බන්ධ කරගමු. හරි. ඊට පස්සේ මම මේකට මගේ Bluetooth module එක connect කරගන්නවා. මේක connect කරගනිද්දි pin 4 හරියට බලලා සම්බන්ධ කරගන්න ඕන. Possibilities, negative thoughts will cause different disabilities, so do better, work hard under pressure. If you got no time, work smarter than ever. Don't ever let them tell you that you can't never say never, and turn your mind into the truest of go-getters. Never stop, I'll get it if I want it. මගේ Bluetooth module එකේ RX කියන pin එක මම මගේ Arduino board එකේ TX කියන pin එකට Bluetooth module එකේ TX කියන pin එක Arduino board එකේ RX pin එකටත් එක්ක තමයි connect කරගන්නේ. හරි. ඊට පස්සේ මම මගේ sensor එක connect කරගන්නවා. මේකෙදි මම trigger එක 3 වෙනි pin එකටත් echo pin එක 4 වෙනි pin එකටත් තමයි connect කරගන්නේ. I'm changing who I am. I'm making a new plan, rearranging my life, and I won't look back ever again. You ain't see me activated. You better hope that you never see me agitated. I think about my actions, plan them out, evaluated. That's how I end up on the top, man, I'm calculated. ඊට පස්සේ මම මගේ servo motor එක සම්බන්ධ කරගන්නවා. මේකෙදි මම signal pin එක connect කරගන්නේ 8 වෙනි pin එකට. කියන්නේ Arduino board එකේ 8 වෙනි pin එකත් එක්ක තමයි මම servo motor එකේ signal pin එක connect කරගන්නේ. Changing my life, and I won't look back ever again. No fear, see clear, you deserve to be great. I know it feels like things get in your way. Push through those walls and the others will fall. Sit up, stand tall, you can get through it all. I need some energy, anxiety's no friend of me. I have a short memory. හරි. ඊට පස්සේ මම මගේ breadboard එකේ ඉඳන් මගේ Arduino board එකට 5 volt output power එක දෙනවා. ඒත් එක්ක මම ground එකත් සම්බන්ධ කරගන්නවා. හරි දැන් මට මගේ වැඩේ
රොබෝව දැන් මම සම්බන්ධ කරගෙන ඉවරයි. ඔයා මේ දකින්නේ මගේ රොබෝගේ ෆොටෝස් ටික මම මෙයාව හැදුවට පස්සේ අරගත්තු. හරි, ඊළඟට අපි අපේ ප්‍රෝග්‍රෑමින් පාර්ට් එකට යමු. ඔයාලට මේ පේන විදියට මුලින්ම මම සර්වෝ මෝටර් එකට අදාළ ලයිබ්‍රරි එක ඉන්ක්ලූඩ් කරගන්නවා. ඊට පස්සේ මම මගේ සර්වෝ මෝටර් එකට අදාළ ඔබ්ජෙක්ට් එක හදාගන්නවා. ඒ විදියට මම අල්ට්‍රාසොනික් සෙන්සර් එකේ ප්‍රෝග්‍රෑම් කරගන්නවා. එකෝ සහ ට්‍රිගර් පින් දෙකත් මෙතනින්ම මෙන්ෂන් කරගන්නවා. එතකොට මට ලේසි නිසා. ඊට පස්සේ මම සෙටප් එක ඇතුලෙන් මගේ රොබෝ කාර් එකේ හෙඩ්ලයිට් පින් එක අවුට්පුට් එකක් විදියට හදාගන්නවා. ඊට පස්සේ සිග්නල් ලයිට් වලට අදාළ අවුට්පුට් එකත් මම මෙතනින්ම හදාගන්නවා. ඊට පස්සේ මගේ පළවෙනි මෝටර් එකට අදාළ අවුට්පුට් ටික සහ දෙවෙනි මෝටර් එකට අදාළ අවුට්පුට් ටිකත් ප්‍රෝග්‍රෑම් කරගන්නවා. ඊට පස්සේ මම මගේ Bluetooth sensor එකට අදාළ ප්‍රෝග්‍රෑම් ටික කරගෙන තියෙනවා. ඊට පස්සේ මගේ ultrasonic sensor එක ඇඩ් කරලා තියෙනවා. හරි. දැන් ඔයාලට මේ පේන විදියට මම මගේ loop area එක මුලින්ම මගේ headlight පත්තු කරගෙන තියෙනවා. ඊට පස්සේ මගේ Bluetooth module එකෙන් එන serial එක read කරලා ඒ serial එක එකට සමාන වෙනවා නම් servo motor එක අංශක 90කින් ඉන්නකොට මගේ sensor එකෙන් ගන්න distance එක 10ට වැඩි නම් මගේ කාර් එක ඉස්සරහට යන්න කියලා තමයි මම ප්‍රෝග්‍රෑම් කරගෙන තියෙන්නේ. ඒ විදිහටම පිටිපස්සට යන එකත් මම ප්‍රෝග්‍රෑම් කරගෙන තියෙනවා. මේකෙදි වෙන්නේ මෝටර් දෙකේ කැරකෙන්න ඕන පැත්ත වෙනස් වෙන එක සහ ඩිස්ටන්ස් එක රීඩ් නොකර ඉන්න එක. මොකද අපිට පිටිපස්සට සෙන්සර් එකක් නැති නිසා ඩිස්ටන්ස් එක රීඩ් කරලා වැඩක් නැහැ. ඒ නිසා පිටිපස්සේදී මම ඒක අයින් කරගෙන තියෙනවා. මේ විදියට මම මගේ වම් පැත්ත සහ දකුණු පැත්තට හරවන එකත් ප්‍රෝග්‍රෑම් කරගෙන තියෙනවා. ඒවට මම සිග්නල් ලයිට් ඇඩ් කරලා තමයි ප්‍රෝග්‍රෑම් කරලා තියෙන්නේ. වමට හැරවෙනකොට වම් පැත්තේ සිග්නල් සහ දකුණු පැත්තට හැරවෙනකොට දකුණු පැත්තේ සිග්නල් පත්තු වෙන්න කියලා තමයි මම ප්‍රෝග්‍රෑම් කරලා තියෙන්නේ. ඊට පස්සේ මගේ රොබෝ කාර් එකට හදපු බොඩි එක හදන ගමන් ගත්ත ෆොටෝස් ටිකක් තමයි ඔයාලා මේ දකින්නේ. මගේ බොඩි එකට අනුව මගේ පාස් සියන් තැන් ටික මට වෙනස් කරන්න සිද්ධ වුණා. පස්සේ මේ විදියට තමයි මගේ කාර් එක වැඩ කරන්නේ. මෙයාගේ ඩිස්ටන්ස් එක මම පස්සේ 20ක් කියලා වෙනස් කරගත්තා. මෙයාගේ සෙන්සර් එක මට මෙයා ඇතුලෙන් තමයි හයි කරන්න උනේ. කියන්නේ මෙයාගේ මැද හරියෙන් වගේ තමයි සෙන්සර් එක හයි කරන්න උනේ. ඒ නිසා මම ඩිස්ටන්ස් එක 20ක් කියලා පස්සේ වෙනස් කරගත්තා. හරි. මේ කාර් එක හදන එකේ සම්පූර්ණ වීඩියෝ එක මම කොටස් වලට කඩලා අප්ලෝඩ් කරන්නම්. ගෙදරින් ඉඳන් try කරන්න කැමති ඔයාලට පුළුවන් මේ වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙන්න. හරි. එහෙනම් ගිහින් එන්නම්. take care and peace. bye bye.